IT class ඔයාලා මොකදලා ඉන්නේ ඔයෂට එක YouTube channel එකත් එක්ක ගෙන තාත්තල සුපර් වීඩියෝ එකක් එක්ක අද වීඩියෝ එකක් කතා කරන්න යන්නේ කොහොමද ad click කරලා money earn කරන්න කියලා. එහෙනම් අපි වැඩි කතා මේ වීඩියෝ එක වෙනකම් මතක් කරන අපේ channel එක subscribe කරන්න නැත්නම් මතක් කරලා අපේ channel එක subscribe කරන්න. විතරක් මේ වීඩියෝ like එකක් දාන්න, වීඩියෝ share කරන්න. එහෙනම් යමු අද වීඩියෝ එකට. හරි දැන් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලා කැමති වෙබ් බ්‍රවුසර් මුලින්ම ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ සර්ච් කරගන්න ඕනේ star click කියලා. ඊට පස්සේ මේ විදිහට මෙතන මේ විදිහට පෙන්නයි. ඔයා මෙතනින් උඩින් යනවා make earn and make money online get paid by PayPal bank transfer එක ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරගත්ත පස්සේ අට මේගොල්ලන්ගේ වෙබ්සයිට් එක පේන ඇති මෙන්න මේ විදිහට තියෙනවා. පොඩ්ඩක් පල්ලට කියලා බලන්න ඔයාලට පේනවා ඇති පබ්ලික් chat ගන්න තියෙනවා ඇඩ් ක්ලික් ගන්න දෙනවා මෙම්බර්ස්ලා කී දෙනෙක් ඉන්නවද කියලා ඩිරිවිඩ් ඇඩ් කියලා ඒගොල්ලෝ ගන්න තියෙනවා ඔයා මුලින්ම කරන්න ඕනේ මේකට sign in වෙන්න ඕනේ ඔයා මෙතන මේ sign up කියලා තියෙන්නේ උඩම අන්න ඒ බටන් එක ක්ලික් කරන්න ඕනේ එකපාර ඊට පස්සේ ආට පුළුවන් මෙන්න මේකට sign up වෙන්න ඊට පස්සේ ආට මෙතන පේනවා publisher account advertisement account කියලා ඔයා මෙතන ක්ලික් කරන්න ඕනේ මෙන්න මේ account එක publisher sign up කියන එක. හරි. ඊට පස්සේ අර පෙන්නති your name කියලා ඔයාගේ නම දෙන්න කියන your first name. මම දැන් මගේ ඔසා කියලා නම දෙන්න. ඔසාගේ ස්පෙක් කියනවා. ඊට පස්සේ your the date of birth day කියලා දෙන එන සම්බන්ධයෙන් birthday එක select කරන්න ඕනේ. ගිහිල්ලා ඔයාගේ birthday set කර දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ address එක දෙන්න ඕනේ English වලින්. ඊට පස්සේ your city දෙන්න ඕනේ මෙතනින් ඔයා එදසෝ ඉන්න කොහෙද කියලා මෙතනින් දෙන්න ඕන එනසාගේ zip code දෙන්න ඕනේ ඔයා zip code එක කියන්නේ මොකද්ද කියලා දන්නේ නැත්නම් ඔයා ගිහලා search කරන්න zip code මම මෙතන දැන් ඔයාලට පෙන්නන්න candy zip code කියලා ගහුවට පස්සේ ඔයාලට පෙන්නදී candy වල තියෙන zip code එක එනවා ඊට පස්සේ ඔයා කුරුණෑගල වගේ ඉන්න එක්කෙනෙක් නම් වගේ ඉන්න එක්කෙනා කුරුණෑගල zip code කියලා ගහුවට පස්සේ කුරුණෑගල zip code එක එනවා. ඊට පස්සේ ආට තියෙන මෙතනින් ඒ zip code එක දෙන්න. ඊට පස්සේ ආගේ phone number එක දෙන්න ඕනේ. මම මෙතන මගේ phone number එකක් දෙනවා. මම මෙතන phone number දෙන්නයි. හරි. ඊට පස්සේ ආට තියෙන මෙතනින් වගේ අර personal details ටිකක් දෙන්න මෙතන තියෙන්නේ. ඔයාගේ email එක දෙන්න ඕනේ මෙතනින් මගේ email එක මම දෙන්න. confirm email address මේකම ආයෙත් මෙතනට දෙන්න. ඊට පස්සේ මෙතන password එකක් දෙන්න ඕන ටිකක් හොද password එකක් දෙන්න. මොකද මේක security එක ගැන ඔයා හිතනවා නම් මම ඉතින් පොඩි හොද password එකක් දෙනවා. මම ඉතින් password එකක් දුන්නාට පස්සේ ආගෙන් හදනින් ambulance security correction එක. අද මම මෙතන select කරනවා what your favorite color කියලා. ඊට පස්සේ මම මෙතනට දෙන්න red වගේ red කියලා දෙන්නම් මම හිතෙන්ට. හරි. ඊට පස්සේ ඔයාලට තියෙන මෙතන මේක දෙන්න අවශ්‍යම නැහැ ඒක දෙන්න ඕනේ කියලා නැහැ. ඊට පස්සේ ඔයා මෙතනින් දෙනවා මෙතන ආට පේන දේ කෝඩ් එකක් පේනවා. අන්න ඒ කෝඩ් එක දෙන්න ඕනේ. ඔය කෝඩ් එක දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් මේකට sign up වෙන්න. ඊට පස්සේ මෙතන මේ ටික් එකක් දීලා register කියන එක ක්ලික් කරන්න ඕනේ. register දුන්නාට පස්සේ ආට පේන දේ create your account කියලා ඒගොල්ලෝ මෙතන account එක create කරනවා. පොඩි වෙලාවක් යයි. ඊට පස්සේ ඔයාගේ ඊමේල් එකට පොඩි මේල් එකක් එනවා ඒක ඔයා ගිහලා ක්ලික් කරගන්න ඕනේ. ඔයාට මෙතන දුන්න ඊමේල් එකට තමයි දැන් මගේ මෙන්න මේ තියෙන ඊමේල් එකට තමයි ඒ මේල් එක එන්නේ. ඊට පස්සේ ඔයාට ඔයාගේ ඊමේල් එකට ගියාට පස්සේ ඔයාට පේනවා ඇති මේ install click කියන එකෙන් ඔයාට ඇවිල්ලා තියෙනවා මේල් එකක්. ඒකෙන් ඔයාගේ account එක activate කරන්න කියලා. ඔය එතනට ගියාට පස්සේ ඔයාට පේනවා ඇති activate account now කියලා. අන්න ඒක එකපාරක් ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ account එක activate වෙනවා. හරි ඊට පස්සේ මෙතන මේ sign in කියන එක ක්ලික් කරන්න ඕනේ link එකෙන් ආවට පස්සේ ඊට පස්සේ ආයෙත් ඔයාගේ email එක දෙන්න ඕනේ මම මෙතන මගේ email එක දෙන්නම් email එක දුන්නාට පස්සේ ආවගේ password එක දෙන්න ඕන. එතනින් ඔයා දැම්මේ ඔයාට password එක අන්න ඒ password එක මෙතනට දෙන්න ඕනේ. ඊට පස්සේ ආට පේනවා මෙතන පොඩි image මේ box එකේ තියෙන code එක මෙතනින් type කරන්න ඕනේ. ඊට පස්සේ ආට තියෙන්නේ සරලවම මෙතන මේ sign in කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ එතනින් password එක ටික දුන්නාට පස්සේ ඔයාට පේන ඇති මෙන්න මේ වගේ
ඒගොල්ලොන්ගේ ඩෑෂ්බෝඩ් එකෙන් ඔයාලට මෙතනින් ආව පෙන්නවා ස්ටාර්ට් ක්ලික් කියන එකෙන්. දැන් ඔබ බලමු කොහොමද මේකෙන් වැඩ කරන්න කියලා. ඊට කලින් ඔයාලට පේනදී මෙතන වගේ account balance කියලා US $0 කියලා මෙතන දෙනවා. වෙල්කම් ඊට වගේ country එක පෙන්නනවා. ඊට last log එක මෙතනින් පෙන්නනවා. ඊට පස්සේ ඔයාගේ account type එක වෙනවා silver member කියලා. ඊට පස්සේ ඔයාලට පෙන්නන today work ඔයාලට පුළුවන් අද පේ කරන ගාන පෙන්නනවා. ඊට පස්සේ සාරාම ගන්න තියෙන ඔයාලට යන්න තියෙන්නේ මෙතනින්. ඔයාලට පෙන්නදී මෙතන උඩ තියෙනවා PPC ads කියලා. ඔය එතනට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පෙන්නන silver members ads කියලා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේ ads click කරලා ඔයාලට earn කරන්න. මම දැන් එකක් click කරලා පෙන්නන්නම්. ඔය එකක් click කරන්න. click කරලා තප්පර 5ක් විතර මේ site එකේ පොඩ්ඩක් කියලා ඉන්න. මම දැන් පොඩ්ඩක් කියලා ඉන්නවා මේ site එකට ඇවිල්ලා. ඔයාලට පේනවා ඇති මේක load වුණා මෙන්න විදිහට. හරි මම පොඩි වෙලාවක් හිටියා. දැන් මම මේක close කරනවා. close කරාට පස්සේ ඔයාලට පේනවා ඇති click එකේ wait for the wait click කරලා ඊට පස්සේ balance එක විදිහට මගේ dollar එකක් මෙතනට add වුණා. ඊට පස්සේ මම තව එකක් මේ විදිහට click කරලා පෙන්නන්නම් ඔයාලට. හරි ඒක පොඩි මක්කරි වෙබ්සයිට් එකක් පොඩි වෙලාවක් වා ඉන්න මේකට ඇවිල්ලා ඉතලා ඊට පස්සේ අනිත් ආයත එක ක්ලෝස් කරාට පස්සේ ඔයාලට පේනදී තව ඩොලර් එකක් මෙතනට යනවා. ඩොලර් මෙතන දැන් තිබ්බා 0.02 කියලා මෙතන ඩොලර්ස් ගන්න පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට ක්ලික් කරලා මේ ටික මෙතන ඩොලර්ස් ගණන් ඇඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් අතනින් ඔයා කලින් හිටිය විදිහට ගියාට පස්සේ account ගියාට පස්සේ ඔයාලට පෙන්නන පෙති today work $0.12 ඔයාලට මේකෙන් ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට පෙන්නන දෙන්න ගියාට පස්සේ ක්ලික්ස් earn ගන්න කියලා පෙන්නනවා. ඊට පස්සේ මම තව දෙයක් කියන්නම්. ඔයා එන්න ඔයාලගේ ස්ටාර් ලින්ක්ස් කියන මෙතනට ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන referrals කියලා ඊට පස්සේ referral links කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා තියෙනවා starring click.com referral links කියලා. ඊට පස්සේ ඔයාලට තියෙන මේ links copy කරලා ඔයාගේ යාළුවන්ට share කරන්න. ඒගොල්ලෝ මේ links click කරලා මේ website එකට log වුණාට පස්සේ ඔයාලට එකකින් points ගණක් හම්බ වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනිනුත් ඔයාලට earn කරන්න. ඊට පස්සේ දැන් ඔයාලට මෙතන පොඩි limit එකක් තියෙනවා. ඔයාලට දවසට මෙන්න මේ වගේ ads ප්‍රමාණයක් විතරයි ගන්න පුළුවන් කියලා අප්ඩේට් කරන්න පොඩි දෙයක් තියෙනවා. ඔයාලට ඔයාගේ dashboard එකට එන්න. dashboard එකට ගියාට පස්සේ ඔයාලට පේනදී paid membership කියන මෙතන update කියන එක click කරන්න ඕන එකපාරක්. click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනකට ඔයාලට එනවා පේන්න ඇති. මෙතන තියෙනවා silver gold platinum කියලා. මේතර තුනක් තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ දෙක අපිට buy කරන්න පුළුවන්. limit of මෙතන තියෙන පොඩි offer එකක් මෙතන stick එක ගන්නවා. ඒකයි. ඊට පස්සේ ඔයාලට පේනවා මේකේ features ගොඩක් වැඩි මේකට වඩා silver එකේ ගොඩක් අඩුයි තියෙනවා. limit at මේකේ all at available only 0.01 per click මේක විදිනවා. මේකේ තේ ගානම තමයි. මේක ඊට වඩා පොඩ්ඩක් වැඩි. මේක ඔයාලට මේකේ තියෙනවා unlimited ads මේ දෙකෙම තියෙනවා. ඒ විතරක් නෙමෙයි මේක ඔයාලට මේකට වඩා ගොඩක් features තියෙනවා. මේක ඔයාලට හැම දැන් අපි මේකට ඇත්තටම සල්ලි දාලා මේක buy කරන්නේ නැහැ. ඔයාලට ඕන නැහැ. මේක සති ගාන පොඩ්ඩක් විතර වැඩ කරාට පස්සේ ඔයාලට මෙතන ඩොලර් ගානක් එකතු වෙයි. ඒ ඩොලර් ගාන එකතු වෙලාට පස්සේ ඔයාලට මෙතන මේ අප්ඩේට් කියන තියෙන්නේ එක ක්ලික් කරාට පස්සේ ඔයාගේ බැලන්ස් එකෙන් කැපිලා මේක අප්ඩේට් වෙනවා. ඊට පස්සේ ඔයා ඒකින් ඔයාලට ආයෙත් මැනින් කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකත් අප්ඩේට් කරගන්න විදිහට අපි එනම් බලමු කොහොමද මේකේ pay out එකක් ගන්න කියලා. ඔයාලට පේනවා මෙතන උඩ pay out කියලා තියෙනවා. අන්න එක එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාගේ bank method එක දෙන්න ඕනේ. මෙතන PayPal, Bitcoin, bank transfer ඒ විදිහට දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙතන minimum $50 වත් තියෙන්න ඕන ඔයාලට earn කරන්න. දැන් මම ගාව තියෙන්නේ මේ $1 ගන්න. ඒ නිසා මම මේ transfer එකක් ගන්න බෑ එළියට. ඔයාලට පුළුවන් මේකෙන් මේ විදිහට ගාණක් $50 වලට වැඩි හොයම් මේකෙන් වීඩියෝ කතර ඉවරයි. වීඩියෝ එක දැන් අපේ channel subscribe කරන්න. ඉතින් වීඩියෝ like එකක් දාන්න. ඒ දැන් ඉස්සරහට මොන වගේ වීඩියෝ දෙන්න ඕනි කියලා යටින් comment එකක් දාන්න. එනතින් අදට ගිහින් ඉන්න. ඔයාලා හැමෝටම එන සුබම සුබ දවසක්.